අපි මහන ඇඳුමකට මෙන්න මේ විදිහට නෝමල් ෂිපර් එකක් අල්ලගන්න විදිය අපි බලමුද? එන්නකෝ. මුලින්ම අපි කරන්න ඕන මෙන්න මේ විදිහට අපේ ඇඳුමේ අස්වාට දෙකකට ඊටි මිසය තබා ගන්න ඕන. ඊට පස්සේ අඟලක විතර ප්‍රමාණයෙන් මේ විදිහට ඒ හරහා රේඛාවක් ගහ ගන්නවා. මේ පැත්ත අස්වාටි පැත්ත, මේ ඇඳුමේ අනිත් පැත්ත, ඒ අස්වාටි පැත්තෙන් අඟලක විතර රේඛාවක් ගහ ගන්නවා මේ ආකාරයට. අපි මෝට්ටුව දාගත්තේ මෙන්න මේ රේඛාව දිගේ. ඉන් පස්සේ අපි මේ විදිහට අපේ ඇඳුම හොඳ පිටට පෙරළ ගන්නවා. පෙරළ ගන්න අතරතුර මේ පැත්තෙන් මේ මෝට්ටු කරලා තියෙන කොටස මෙහෙම නමා ගන්නවා. මෙහෙම හොඳට මැදින් දෙපැත්තට කරලා ඇඟිල්ලෙන් හදාගෙන මේ පැත්තට හරව ගන්නවා. දැන් අපේ මෝට්ටුව මේ ඇඳුමේ හොඳ පිට තමා තියෙන්නේ. මේ ඇඳුමේ හොඳ පිට. ඊළඟට අපි මෙන්න මේ ආකාරයේ ෂිපර් එක ගන්නවා. ෂිපර් එක අරගෙන මේ අපි මෝට්ටු කරලා තියෙන මැද මෝට්ටු කරලා තියෙන තැනින් මේ විදියට ෂිපර් එක මෙහෙම තියලා මේ මෝට්ටු කරලා තියෙන තැනින් මේ ෂිපර් එක මැද්දට එන්න මෙන්න මේ විදියට තියාගන්නවා. ඒ විදියට තියාගෙන මැදට තියාගෙන ෂිපර් එකේ මේ පැත්තෙන් අපි මහගෙන එනවා. හොඳට මැද්දට තියාගෙන ෂිපර් එකේ මැදට මහගෙන එන්න තමයි තියෙන්නේ. එහෙම අපි මේ පැත්තෙන් පටන් අරගෙන මෙහෙම මහගෙන ඇවිල්ලා අනිත් පැත්තට හරවලා ඉදිකට්ට යටට ගහලා නැවත හරවලා මේ පැත්තෙන් මහගෙන එනවා. දැන් ඔයාලට පැහැදිලිව පේනවා ඇති මෙන්න මේ ආකාරයට ෂිපර් එක ඇල්ලිලා තියෙනවා. ෂිපර් එක ඇල්ලිලා තියෙන මෙන්න මේ ආකාරයට ඇල්ලිලා තියෙනවා. ඊට පස්සේ අපි ට්‍රිමර් එකක් හරි එහෙමත් නැත්නම් නූල් කඩන කටර් එකක් හරි අරගෙන හිමින් සැරේ මෙතනින් මේ මැහුම චුට්ටක් කට් කරලා මෙන්න මේ මැහුම පොඩ පොඩ ඉස්සරහට දිහාගෙන යනවා. මෙන්න මේ ආකාරයට. මේ තමයි ෂිපර් එකක් හරියට අල්ලගන්න බැරි නම් තේරෙන්නේ නැත්තම් කෙනෙකුට මෙන්න මේ ක්‍රමේ ප්‍රයෝජනවත් වෙනවා. මම මේ සුදු පාට ෂිපර් එකක් ගත්තේ ඔයාලට පැහැදිලිව පේන්න ඕන හින්දා හොඳට බලා ගන්න. මේ විදිහට අපිට මැහුම ඉස්සරහට කඩාගෙන එන්න තමයි තියෙන්නේ. මම ඔයාලට කරලා පෙන්නන්නම්. එතකොට ෂිපර් එක කිසිම පැත්තකට ගිහිල්ලත් නෑ, ඇද ගිලත් නෑ, මොනවත් නෑ. ෂිපර් එක හරියටම ලස්සනට මැදට හිටලා තියෙනවා. නීට් එකට ෂිපර් එක ඇවිල්ලා තියෙනවා. මහන්න පුරුදු වෙන ආධුනිකයෙකුට මේ ක්‍රමේ ෂිපර් එකක් ඇල්ලීමට මේ ක්‍රමේ ප්‍රයෝජනවත් වෙනවා. මේ නූල් කෑලි ටික හිමින් සැරේ අයින් කරගන්න පුළුවන්. ඔයාලට පේනවද ෂිපර් එක නිවැරදිව මේකට මූට්ටු වෙලා තියෙනවා නේ. මෙහෙම ඇරියහම පේනවා සුදු පාට එකක් හින්දා මෙහෙම පේනවා. ගැලවෙන්නෙත් නෑ මොනවත් නෑ. අපිට තියෙන්නේ මෙහෙම කරලා ඔන්න ෂිපර් එක අරින්න.